මේක සම්පූර්ණයෙන්ම බුද්ධාගම බුද්ධ දර්ශනය කරන්න යන ගමනක්. මේක ඇතුලේ කිසිම නිකායක් තියෙන්න බෑ. නිකායවල් හතරකට තියෙනව නේද? හතරම අහෝසි. ජනතාවගෙන් ඇහුවොත් එහෙම අහෝසි කරන් ජනතාව කිව්වොත් එපා කියලා, එහෙනම් කරන්නේ නෑ. ඒතර කරන්න බෑනේ. ඔයා කැමති නැද්ද ඔයාට දළදා මාලිගාවට ඕන කරන තැනට කියලා වඳින්න? ඔව් වැඳලා තියෙනවද? ඔව්. ඒක ප්‍රභූ කට්ටියට විතරයි. ඇයි එහෙම වෙන්නේ? පාරේ ඉන්න 100 කෙනෙකුට ගිහිල්ලා මල් ටිකක් තියලා වඳින්න පුළුවන් වෙනවා. That is the Buddhism. මේක මේ මොකද්ද කරන්නේ පන්තියක් දෙකක් කොටු කරගෙන? ඔව්. මේක ජනතාවගෙන් අහනවා ඔයාලා සියලු දෙනාටම දළදා මාලිගාවේ දළදා වහන්සේ ඒකට හානියක් නොකරන විදියකට. ඒක නොකරන විදියටත් කියන්න බෑ. වැඳ පුදා ගන්න කැමතිද? ඔව්. කී දහහක් මේ රටේ අහිංසක සුවහසක්, මේ රටට බත සපයන, මේ රටට හැම දෙයක්ම සපයන, නිර්මාණශීලී දේවල් සපයන අහිංසක ගම්වල මිනිස්සු මිය යනවද දළදා වහන්සේට පූජාවක් කරන්න බැරුව? What is the Buddhism? මට උත්තරයක් දෙන්න ලකෝ. මම එන්නේ මේ ආම්දුර මටත් පිරිත් තුනක් ගැට ගහන්න. ඔව්. අනේ පිස්සුද මං ඔය අයට කියන්නේ ලොකු පන්සල් වල දේශපාලනය කිරීම සැලසුම් කරනවා නම් වහාම උඹලම ගිහිල්ලා කරගනින්න. ඔව්. ඔව්. සංකල්ප දාගෙන මේවා ඒවා හරියන්නේ නෑ. මේක ප්‍රතිපත්තියකට යන්න ඕනේ සම්පූර්ණ politics and Buddhism should be divorced and separated. බුදුදහම සහ දේශපාලනය සම්පූර්ණයෙන් වියුක්ත කරන්න ඕනේ. මේක ඉවත් කරලා දාන්න ඕනේ. මේක තමයි ලොකුම කුසලය. ඔව්, හාමුදුරුවන්ට තියෙන්නේ හාමුදුරුවන්ගේ වැඩේ කරන්නනේ. ඒ ගොල්ලන් උන්වහන්සේලා මෙතන මේ ඔය දේශපාලන පොර පිටින් සියලුම සංඝයා වහන්සේලා නැවත මහණ කරන්න ඕනේ. දේශපාලනට නැති මේ පැත්ත කරලා දහම ගැන කතා කරන සෙට් එකට දෙන්න ඕනේ වරම. මේක ඔබ වහන්සේලා බාර ගන්න. ඔන්න ඔහොම සුද්ධ කරන්න ඕනේ. මේ කතා කරන්නේ වෛරෙන් නෙමෙයි. මේ කතා කරන්නේ මේක හදන්න ඕන විදිය. අනිවාර්යයෙන්. ඔය නිකාය භේදය තුල සර්. ඔව්. මේ මම දන්න කෙනෙක් මම හොඳට විඳලා තියෙන දෙයක්. මේ පිරිත් කියනකොට ස්වාමීන් වහන්සේ හාමුදුරු පිරිත් කියනකොට ඔය නිකායවල් වල ඉන්න අයගේ මතභේද තියෙනවා. තියෙනවනේ. වාඩි වෙන්නේ නැහැ. නෑ. මං අත්විඳලා තියෙනවා. ඒක අපේ රටේ තියෙන එකනේ. අපේ සිංහල මිනිස්සු ඒකට බුදුහාමුදුරුවෝ නිකායවල් කියලා එහෙම කොහෙද දේශනා කර වෙනම දේශනා කරලා නෑ නෑනේ. එකම දේශනාවනේ. ඔව්. දැන් ඔය දළදා ඔයා මට කියන්නකෝ දිලීප, දැන් ඔයා ෆැමිලි එකත් එක්ක දළදා වහන්සේ නියම තැනට කියලා වැඳලා තියෙනවද කියලා මට උත්තරයක් දෙන්නකෝ. සරලයිනේ. අපි පාරේ ඉන්න යාචකයාට වඳින්න තියෙන එක පැත්තකින් තියමුකෝ. හරිද? මිනිහාට කොහොමවත් ඕක හම්බෙන්නේ නෑ කියලා. මට නම් පේන්නේ නෑ. මම මගේ මම මට මේක බලයක් දුන්නොත් එහෙම පාරේ එක යාචක 100 කෙනෙක් නෑ. ඇත්ත කතාව දැන් අපේ තාත්තා නුවර වුණාට දැන් මාලිගාව පෙන්නන දුර. ඒත් එයාලා පොඩි කාලේ ගිහිල්ලා තියෙන හැරෙන්න අපිට ගිහිල්ලා නෑ. අපි ගිහිල්ලා ඔයා ගිහිල්ලා බලන්නකෝ ඇතුළට යන්න දෙයිද කියලා. නෑ ගිහිල්ලා නෑ. අපි සුදු නෙමෙයි මොනවා ඇඳන් ගියත් අපිට යන්න දෙන්නේ නෑ. ඉතින් මේක ප්‍රභූ කට්ටිය විතරයි කීප දෙනෙක්. අනික ඒ ප්‍රභූ කට්ටිය ළමයෝ මේ රට විනාශ කරන මිනිස්සු නම් දළදා මාලිගාව ගාවට යන්නේ මේකට යාදෙයිද? දෙන්නේ නෑ. මට තියෙන ඊළඟ ප්‍රශ්නේ..